Hello, welcome back to our YouTube channel. Ketika on api me vlog gehin oyalata aragena inne api nildiya pukuna balanne giya gama. Oyal ape kalin vlog ekak balanne nathi api Nine Arches Bridge ekak balanne giya hati. Etakota api Nine Arches Bridge ekak balala ඊට පස්සේ hotel ekakට ගිහිල්ලා පොඩ්ඩක් rest කරලා ඊට පස්සේ api මේ කට්ටියම දැන් යන්නේ නිල්දිය පුකුණ බලන්න. මෙන්න මේ වගේ ලස්සන පාරකින් තමයි එතනට යන්න තියෙන්නේ. ඔන්න ඉතින් මේ පාරේ තව ටික දුරක් යනකොට අපිට හම්බ වෙනවා ටිකට් කවුන්ට් එක. අපි එතන පාරයිනින් වාහනේ නතර කරලා ඊට පස්සේ ටිකට්ස් අරගත්තා. අපි මෙතන ඉඳන් පොළොව මතුපිට මීටර 500ක් යනවා මේ වගේ පරිසරයක. ඒ මීටර 500 ගියාට පස්සේ තමයි අපිට කේව් එකේ එන්ට්‍රන්ස් එක හම්බෙන්නේ. එතෙන් ඉඳන් කේව් එක ඇතුලේ මීටර 800ක් දුර යනවා. ඒ යද්දි මුලින්ම මීටර 10ක් ලැඩස් දෙකකින් බහිනවා. ඊට පස්සේ සාමාන්‍ය බෑවුමක විශාල කේව් එකක යන්න තියෙනවා. එන්ට්‍රන්ස් එකේ පළවෙනි ලඩේක තියෙන එක මීටර 4ක් වගේ පහළට බහිනවා. ඒක බැස්සට පස්සේ හම්බෙන්නේ මෙන්න මේ වගේ තැනක්. ඒත් එක්කම දෙවෙනි ලඩේක තියෙන එකත් මීටර 4ක් වගේ පහළට බහිනවා. ඒ දෙක විතරයි පහළට බහින්න තියෙන්නේ. ඊට පස්සේ මේ වගේ විශාල කේව් එකක යන්න තියෙනවා. ඒ යද්දි අපිට තැන් කීපයක මෙන්න මේ වගේ සාමාන්‍ය බෑවුම් හම්බෙනවා. ඒවා අපි ස්ටෙප් 10 හදලා තිනවල යන ලේසි ඉන්න. යද්දිත් එක තැනක් හම්බෙනවා මීටර 10ක් වගේ. ඒ තැන පොඩ්ඩක් ඔළුව පහත් කරගෙන යන්න ඕනේ මීටර 10ක වගේ තැනක් තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ වගේ විශාල කේව් එකක යන්න තියෙන්නේ. මීටර 800 දුර ගියාට පස්සේ තමයි පොන්ඩ් එක තියෙන්නේ. වල දැන් සෝෂල් මීඩියා වලින් වතුර ලෙවල් එක දකින්න ඇති මෙන්න මේ සාමාන්‍ය මට්ටම. ෆොටෝ සීරියස් බලද්දි දැන් ඊට වඩා සාමාන්‍යයෙන් පොඩ්ඩක් උඩට ඇවිල්ලා තියෙනවා. ඒතර දැන් මේ තියෙන මට්ටමට වඩා ගොඩක් ලොකුට විශාලව පොන්ඩ් එක පේනවා. ඒ වෙනකොට ඔයාලට ගොඩක් දුර ස්විමින් කරන්න ආන්න යන දෙන්නේ නැහැ. ඔයාලගේ පපුව මට්ටමට වගේ වතුරේ බැහැලා ඉන්න පුළුවන්. ඒ ටික වලට නානවා නම් නාන්න පුළුවන්, එන්ජොයි ගන්න පුළුවන්. එතන අපි විනාඩි 20ක වගේ කාලයක් තමයි දෙන්නේ. අනිත් සාමාන්‍යයෙන් පැය කමාරක් වගේ යනවා. අනිත් කාලේ ඔක්කොම කෙවිකේ යන්නයි එන්නයි අතරමැද ෆොටෝ ගන්න ඒ ටයිම් තමයි යන්නේ. ඔන්න ඔහොම මේ ගමන යන්න කලින් එයාලා අපිට හොඳ පැහැදිලි කිරීමක් කරනවා මේ ගමන ගැන. මේ තියෙන රාවණ ඇල්ල අභයභූමිය. ටිකට්ස් ගත්තට පස්සේ මෙන්න මෙතන ඉඳලා අපිට මීටර 500ක් විතර දුර යන්න තියෙනවා ඇතුළට බහින තියෙන තැනට වෙනකම්. ඔයාගේ නම මොකද්ද? මගේ නම මයිත්‍රි. අත කොහෙද? මං කොලිය පිටියේ. මෙහල අතුරුගිරි. පාලන ගම් මේ ගමේම නේ. ඉදර් මෙත්තානන්දද ඔක හොයාගත්තේ? මෙත්තානන්දයි තව හොයාගත්තේ. එහෙනම් ඊට කලින් කියන්නේ ගොඩක් ඇතුළට තියෙනවා කියලාවත් ඒ කියන්නේ කිසිම දෙයක් දන්නේ නැද්ද ඒ ගැන ගමේ අය? එහෙම කියලා දන්නේ නැහැ. නෑ කපාටම් ප්‍රසිද්ධ වුණානේ. අපි දැන් කේව් එක ඇතුළට බහින්න තියෙන සිදුර ළඟට ඇවිල්ලායි තියෙන්නේ. මෙන්න මේ ඉනිමගෙන් තමයි අපි ඉස්සෙල්ලාම බහින්න ඕනේ. එතකොට අපිව ගයිඩ් කරේ මෛත්‍රී මහත්මයා. අපිට හොඳ මඟ පෙන්වීමක් කළා. ඉතින් ඔයාලා වුණත් නිල්දිය පුකුණ බලන්න යන්න ඉන්නවා නම් අපිට බය නැතුව රෙකමන්ඩ් කරන්න පුළුවන්. පුළුවන් දේනවත් දානට තුවාල කරගෙන නැතුව ලස්සනට ගස්සනට ඉහළින්. මම ඉස්සෙල්ලා බහින්න. හොඳ මේක එකක් අල්ලගෙන තමයි එකක් අතාරින්නේ. අතාරින්නේ. නෑ නෑ බය තියෙන්නේ. ආ බය වෙන්න බෑ මම ඉන්නවා. ඔව්. ඔයිට ඔයිට වඩා ඒක බැලලා තියෙනවා යා. නෑ. හෙන්න ඔය තව තව පාල් තව පාල් සානරේ. හා. නෑ. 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 නෑ.
ඔයාලේ කලින් දැක්ක දෙවෙනිනි මග බැස්සර පස්සේ මෙන්න මේ වගේ කබේ අල්ලගෙන තව ටික දුරක් අපිට පල්ලෙහාට බහින්න තියෙනවා. මෙතනිනුත් ටික දුරක් ගියාට පස්සේ අපිට හම්බ වෙනවා එක තරක් එතන පොඩ්ඩක් ඔළුව පහත් කරගෙන වගේ යන්න ඕනේ. මොකද මේ හැරි මෙහෙම යද්දි හෙලක් හම්බ වෙනවා. නෑ නෑ වරෙන් නෑ නෝ. නෑ රෝල් යන්න ඕනේ. ඕනේ. අංගල් ලොකුගේ ඉසේ ගින්නේ දැයි. ලස්සන හැබැයි. දැකද? අර අතන ඔය දෙකම ලස්සන. සියර. යටේන ලොකුයි නේ අර. යටේන ලොකුයි. ටෝච් එක වදින්න එපන් ඉච්චර බර. අර තාත්තගේ ටෝච් එක අරන් ගන්නද? ඒක එළියයි නේ හොඳට. මෙන්න මෙතන පැත්තෙන් ලොකු හෙලක් තියෙන්නේ. හෙඩ් ලැම්ප් එකේ එළිය වදින්නෙත් නැහැ. එච්චරට ගැඹුරුයි. අපිට කළුවර නිසා කොච්චර ගැඹුරුද කියලා පේන්නෙත් නැහැ. අපිට දිගටම යන්න තියෙන්නේ මෙන්න මේ වගේ කළුවර ඒ වගේම ලිස්සන සුළු පාරක. ඉතින් දැන් අපි මේ බලාගෙන ඉන්නේ ඔය දැන් බලල ඉවර වෙලා උඩට එන කට්ටියක් මෙතනින් යනකම්. බම්බු ආර ඇච්චර හරි තියෙන ආර හරි පාටනේ සිරාඩේ නිමනේ ආර ඔව් ආර එන ගෝ ආර නෙමෙයි හැටිදී ගලු නෙමෙයි නේ මේ පස්නේ ඒතර පස් කොහෙන්ද දන්නේ නැහැ ගලාසේ හොඳ හයි වෙච්ච පස්නේ හයි ගල අන්න හරි හරි ර අතන ජඹුරු ර මට සීරි උඩ පේන්න ගන්න පුළුවන් උඩ එයා තැන් තැන් වලින් ගන්නවලු හොඳ තැන් වලින් ඉවසා සිටින්න සෙනෙ එයා ආලෝකේ සපේනවා ලෝපිට එතකන් ඉන්න සද්ද ගෙන හයිට යනවාද අපි දැන් නිකන් පතල්කාරයෝ වගේ ඔයා බතිනා මම ඉඳ කරේ දැන් දැන් වල ටෝක් කියලා තේ ගන්නද එකපාරම බලාගෙන බඩි දෙන්න කොදලකෝ තේ ගන්න ලැටලක් තේරුම් මේ වගේ තමයි ඉඳ තුරුතම ඕන තරම් කට්ටි දාන්න පුළුවන් හරි මේ තරම් තා පෙන්නන්න පෙන්නන්නේ වල ඔක්කොම තෝසි මන්ද මේ මෙතන තියෙන මූණක් තමයි famous තමයි ඉතින් මේ නලල මහය අපි වගේ එම් පේනවලු තුමුක සිංහ මූණක ඔය කා මේ තියෙන ඔව් කේසරයි ඔව් මේ සයිට් විදිහ තමයි තියෙන්නේ මේ මෙතන තියෙන ගල් දිය කියන එක ගස් තමයි තියෙන තුරක ඔව් අනේ එම් පේනවා ඔව් ඉනානේ තුල මෙතන තියෙන බමරා දෙබර ඊනසවලු ඔව් පේනවලු
අපි දැන් ඇවිල්ලා ඉන්නේ හෝල් එකක් වගේ හැදිලා තියෙන තැනකට. හැමෝම දැන් හෙඩ් ලෑම්ප්ස් ඔෆ් කරලා ඉන්නේ. ඉතින් ඔයාලට පේනද කොච්චර කළුවරද කියලා. දන්නා. ළඟට කිසිම දෙයක් හිටියට බලන්නට ටෝච් එක නපුම කර දෙයක් නෙවෙයි දැන් ආය යනවන් බොරුද. මොකද නැහැ. කවුරු එන්න කලින් නෝ මේ වගේ එන්න කතන්දර. ඒවා කියලා කළුවර. මේ සුදු පාටට ඔයාලට පේන්නේ කැල්සියම් කාබනේට්. කාලයක් තිස්සේ මේ විදිහට තැම්පත් වෙලා තමයි මෙතන මෙහෙම හැදිලා තියෙන්නේ. හරි. ඒක ලප්ප. acara bahin di sana. ඔයාලට පේනවා ඇති මේ තියෙන ලොකු ගල පොඩි ගල් ගොඩක් උඩ තමයි තියෙන්නේ. ගොඩක් අමාරු ගමනකට පස්සේ අපි හොයාගෙන ආපු නිලදී පුකුණට තමයි අපි දැන් මේ බැහැලා ඉන්නේ. ටික වෙලාවක් එතන ඉඳලා ඊට පස්සේ අපි ආපහු යන්න පිටත් වුණා. මෙතන ඇත්තටම ගල් කඩාගෙන වැටිලා එක උඩ එක රැදිලා කාලයක් තිස්සේ පිරීලා තියෙන විදිහක් තමයි පේන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති අපි දැන් මේ යන ගල් වලට යටින් කිසිම දෙයක් පේන්න නැහැ. මෙන්න මෙතනදී උඩ ඈතින් පේනවා පල්ලෙහාට බහින කට්ටියකගේ එළිය. කැමරාවට ඒක ලොකුවට පේන්නේ නැති වුණාට ඒක දැක්කම අයියෝ තව කොච්චර උසක් නගින්න ඕනද කියලා හිතුණා.
මෙන්න මෙතන ගොඩක් කිරිවවුල්ලු ඉන්නෝ පියාව පියාව ඉතින් ඔයාලටත් වීඩියෝ එකෙන් පේනවා ඇති අපිට පළවෙනි ඉනිමකින්ම මෙතන ඇතුළට බැහැපබමන් ලොකු ගදක් ආවයි ඉතින් අපේ ගයිඩ් කිව්වේ නම් මේ කිරිවවුල්ලුන්ගේ ජරාව නිසා තමයි එහෙම ගදක් ආවේ කියලා ඔන්න ওই විදිහට තමයි අපේ නිල්දිය පොකුණ ගමන ඉවර වුණේ අර මං සපස දාන්න ගියේ එතනින් එතනින් එහා පැත්තට මේ ඒ හෙන්න දීගට තියෙනවා මේ වතුර එක පොකුණ අය ඒ කියන්නේ පල්ලල නැහැ පටුයි හෙන්න දීගට පඩුවට තියෙනවා පය කෙරුවල පේන්න කියන්නේ ඒ කියන්නේ ඉස්සර ඒක මොකක් හරි ලොකු හිලා ඒකට පස්සේ ওই පැත්තකින් ගලුයි පසුයි ඇවිල්ලා පැත්තකින් ගොඩ වෙලා එහෙම කේස් එකක් තියෙන්නේ දැන් අපි ගොඩ විච්ච පැත්තෙන් තමයි යන්නේ ඒගෙන ගොඩ වෙලා දැන් උඩ හිලත් ඇහිලානේ උඩි දැන් ඔච්චර පස් ගොඩක් ඒගෙන උකට ආවා කියන්නේ පසුයි මේවයි ආවා කියන්නේ කලින් ලොකු හිලක් තිබිලා තියෙනවානේ දැන් ඒ කියන්නේ හිලත් ඇහිලා දැන් චූටි හිලක් මේ තියෙන්නේ ඔය වතුර මට්ටම තමයි ඒක වෙන්නේ දැන් අපි ඉන්නේ වල වතුර තියෙන්නේ ඒ වගේ පොරේ වතුර මට්ටම දැන් ඒගෙන වතුර එන දැනක් නැහැනේ කතා කර කර අපි දන්නේම නැතුව රාවණ අයල ළඟටත් ඇවිල්ලා. ඉතින් ඔයාලට ඔය ඉස්සරහෙන් පේන්නේ කවුරුත් දන්න රාවණ අයල. මේ බ්ලොග් එකේ අපි නිල්දිය පොකුණ බලන්න යද්දි කතා කරපු දේවල් ඒ වගේම දැකපු දේවල් ඒ විදිහටම තිබ්බා. ඔයාලටත් ඒ ෆීලිං එක ඒ විදිහටම දෙන්න ඕනි නිසා. ඒත් සමහර දේවල් එළිය මදිකම නිසා පැහැදිලිව වීඩියෝ එකේදී පේන්නේ නැහැ. මේ නිල්දිය පුකුණ බලන්න යද්දී ඔයාලා දැනගන්න ඕන පොඩි කරුණු ටිකක් ඔයාලට කියන්න තියෙනවා. ඇල්ල ටවුන් එකේ ඉඳලා විනාඩි 30ක වගේ දුරක් තමයි මෙතනට තියෙන්නේ. මෙතනට යන්න ඉන්නවා නම් ටිකට් ප්‍රයිසස් කොහොමද වෙන්නේ කියලා අපි මෙතන සයිඩ් එකෙන් දාන්නම්. අපි ඔක්කොම 5 දෙනෙක් ගිය නිසා අපිට එක්කෙනෙක්ට රුපියල් 1500ක් වගේ වුණා. එයාලා ඒ ගානට අපිට ගයිඩ් කෙනෙක් වගේම හෙඩ් ලෑම්ප්ස් දෙනවා. මේ විදිහට මේ වැඩේ කරගෙන යන්නේ ගමේ කට්ටිය එකතු වෙලා. නිල්දිය පුකුණ හොයාගෙන තියෙන්නේ 2003 දී ගමේ ඉන්න 3 දෙනෙක් කියලා තමයි කියන්නේ. එතකොට කේව් එක ඇතුලෙන් අපිට මීටර් 800ක් විතර යන්න තියෙනවා පුකුණ ළඟට. හැමතිස්සෙම ගයිඩ් කියන දෙයට ඇහුම්කන් දීගෙන අවධානයෙන් යන්න කියලා තමයි ඔයාලට කියන්න තියෙන්නේ. ඒ වගේම පුළුවන් තරම් අරන් යන දේවල් අවම කරගන්න කියලාත් කියන්න ඕනේ. ඔයාලා දකින්න නැති අපි කිසිම බෑග් එකක් අරගෙන ගියේ නැහැ. ඒක මේ ගමන ලොකු පහසුවක් වුණා. ඒ වගේම මඩ සහිත පාර්කින් තමයි අපිට යන්න තියෙන්නේ. ඉතින් ඇඳුම් වල මඩ ගෑවෙන්න පුළුවන්. ඒ වගේම පහසු සපත්තු දෙකක් දාගෙන යන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේ නිල්දිය පුකුණ ගමනට පැය 3-4ක් වගේ කාලයක් වෙන් කරගෙන යනවා නම් ගොඩක් හොඳයි. ඒ වගේම අපේ ගයිඩ් ගැන පොඩි දෙයක් ඔයාලට කියන්න ඕනේ. අපිව ගයිඩ් කළේ මෛත්‍රී අංකල්. Thank you so much අංකල්. ඉතින් අංකල් නැත්තම් අපිට මේ ගමන යන ගොඩක් අමාරු වෙනවා. ඔයාලා වීඩියෝ එකේනොත් දකින්න ඇති අංකල් කොච්චර අපි ගැන අවධානයෙන් හිටියද කියලා අපි හැමෝම ගැන එයා හොඳ අවධානයෙන් තමයි හිටියේ. අපිට ලොකු සපෝට් එකක් දුන්නා. ඉතින් සමහර වීඩියෝස් පවා ගත්තේ අංකල්. ගමන පටන් ගත්ත වෙලාවෙ ඉඳලා ඉවර වෙනකම් අපි එක එක්කෙනා ගැනම වෙන වෙනම හොඳට හොයලා බැලුවා. ඕනම කෙනෙක්ට බය නැතුව රෙකමෙන්ඩ් කරන්න පුළුවන් මෛත්‍රී අංකල් එක්ක යන්න. එයා ඔයාව හොඳට ගයිඩ් කරයි. ඉතින් නිල්දිය පුකුණ ගැන පොඩි දෙයක් කිව්වොත් අමාරු ගමනකින් පස්සේ අපිට බලාගන්න තියෙන ලස්සන නිල් පාට වතුර තියෙන සීතල වතුර තියෙන ලස්සන පුකුණ. හැබැයි වතුරට බැහැපු ගමන් අපිට තේරුණ දෙයක් තමයි නිකන් වතුරේ සාමාන්‍ය ඝනත්වයට වඩා වතුරේ එතන තිබ්බ වතුරවල ඝනත්වය ටිකක් වැඩි වගේ. මන් දන්නේ අපිට විතරක් එහෙම තේරුණාද කොහොමද කියලා. මොකද ටිකක් අර පාවෙන්න බලන මේ උඩට යන්න තියෙන ගතිය ටිකක් වැඩියෙන් තේරුණා.
ඒ වගේම කේව් එකට ඇතුල් වෙච්ච වෙලාවෙදී අපිට යන්න තියෙන්නේ කළුවරම කළුවර පාරක ලිස්සන සුළු පාරක ඉතින් ගොඩක් අවදානම් ගමනක් ඉතින් අපිට උඩට එනකම් ඇත්තට ලොකු හිතේ බයක් තිබ්බා වීඩියෝ එකේ අතරතුර අපි එක තැනකදී හෙඩ්ලැම්ප්ස් ඔක්කොම ඕෆ් කරලා පෙන්නනවා කොච්චර කළුවරද කියලා ඇතුළත කිසිම දෙයක් පේන්නේ නැති තරම් තද කළුවරක් තියෙන්නේ ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි අපේ ගමන ගිහිල්ලා ඉවර වුණේ මෙන්න මේ විදිහට ලස්සන පාරකින් දිගටම ගිහිල්ලා අපි අපේ හෝටල් එකට යනවා ඊළඟ දවසේ අපිට යන්න තියෙනවා රාවණා පූල් ක්ලබ් එකට ඔයාලා අපිව සෝෂල් මීඩියාස් වලින් ෆලෝ කරනවා නම් දැනටමත් අපේ කන්ටෙන්ට්ස් දැකලා ඇති අපි රාවණා පූල් ක්ලබ් එකට ගිහිල්ලා ඇලසෙන් එකේ ගිය විදිය එතකොට හග්ගල ගාඩන් එකට ගිය විදිය ඉතින් ඉස්සරහට ඔයාලට ඒ බ්ලොග්සුත් අපි අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා ඔයාලා තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මතක් කරනවා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න ඒ වගේම අපිව ඉන්ස්ටග්‍රෑම් ෆේස්බුක් ටික්ටොක් අකවුන්ට්ස් වලින් ෆලෝ කරන්න ඉතින් තැන්කියු සෝ මච් ඔයාලා හැමෝටම අපිත් එක්ක දිගටම රැදී ඉන්නවට මේ වගේම ලස්සන ඔයාලට වැදගත් වෙන දේවල් අරගෙන තවත් ලොග් එකකින් අපි ආයෙත් එන්නම් ඉතින් එතකන් ඔයාලා හැමෝටම බයි සේෆ් ට්‍රැවල්ස්